ලංකාවේ විවිධ වගාවලින් ලාභ ගන්න පුළුවන් කියලා අපි හැමෝම දන්නවා. හැබැයි ඇත්තරම 2026 දී මාකට් ඩිමාන්ඩ් තියෙන ප්‍රැක්ටිකල් විදිහට ලාභ ගන්න පුළුවන් භෝග ගැන ඔයා දන්නවද? අද මේ වීඩියෝ එකෙන් මම data market information හා real farmer experience base කරලා ලංකාවේ වැඩිම ලාභ ගේන භෝග වර්ග 5 ගැන කියලා දෙනවා. දිගටම වීඩියෝ ඉන්න. අංක 5 මිරිස් වගාව. මිරිස් වගාවේ පළමු අස්වැන්නේ ලන්න අවම වශයෙන් සති 12-14ක් අතර කාලයක් ගත වෙනවා. අය බලමු අක්කරයක් මිරිස් වගා කරොත් කොච්චර ලාභයක් ගන්න පුළුවන්ද කියලා. මුලින්ම මිරිස් බීජ පැල සඳහා රුපියල් 30000ක් 40000ක් අතර මුදලක් වැය වෙනවා. පෝර හා අනිකුත් ද්‍රව්‍ය සඳහා රුපියල් 90000ක් ලක්ෂයක් අතර මුදලක් වැය කරන්න ඔයාට සිද්ධ වෙනවා. ශ්‍රමය සඳහා රුපියල් 65000ක් වැය වෙනවා කියලා අපි ඇස්තිමේන්තු කරමු. එතකොට අපි ඔක්කොම වේදම් සඳහා රුපියල් ලක්ෂ 2ක් ලක්ෂ 2කමාරක් වැය කරලා තියෙනවා. අපි දැන් බලමු මිරිස් වගාවෙන් කොච්චර අස්වැන්නක් ගන්න පුළුවන්ද කියලා. සාමාන්‍යයෙන් හොඳ මිරිස් වගාව සිදු කරොත් ඔයාට අක්කරයක් තුල කිලෝග්‍රෑම් 3000ක් 4000ක් ගන්න පුළුවන්. මම මේ සඳහන් කළේ සාමාන්‍ය තත්ත්වයට යටතේ ගන්න පුළුවන් අස්වැන්න. වෙළඳපොළ තුල මිරිස් කිලෝවක් රුපියල් 350ත් 600ක් අතර මිල පරාසයක් යටතේ පවතිනවා. නමුත් කන්නේ අනුව මේ වෙනස් වීමට ඉඩකඩ තියෙනවා. ඒකත් මතක තියාගන්න. අපි බලමු 2026 වර්ෂයේදී මිරිස් වගා කරන්න සුදුසුයි කියලා. මිරිස් ආශ්‍රිත පරිභෝජනය ඉහළ ගොස් තියෙනවා. විශේෂිතම කරුණ වන්නේ රට තුළට මිරිස් ආනයන සීමාවන් පනවා තිබෙන නිසා දේශීය මිල විශාල වශයෙන් ඉහළ ගිහින් තියෙනවා. අපි බලමු හතරවෙනි වගාව මොකක්ද කියලා. හතරවෙනි වගාව විදිහට මම ඔයාලට ගෙනාවේ තක්කාලි වගාව. තක්කාලි වගාවක පළමු අස්වැන්න ගන්න දින 70ත් 90ත් අතර කාලයක් වැය වෙනවා. අපි බලමු අක්‍රයක තක්කාලි වගාවක් සඳහා කෙතරම් පිරිවැයක් දරන්න සිද්ධ වෙනවද කියලා. විවෘත ශේෂ්ත්‍රයක තක්කාලි වගාව සිද්ධ කරනවා නම් අවම වශයෙන් රුපියල් ලක්ෂ 2කමාරක් ලක්ෂ 3කමාරක් අතර මුදලක් වියදම් කරන්න සිද්ධ වෙනවා. හැබැයි ඔයාට හරිතාගාරයක තක්කාලි වගාව සිද්ධ කරනවා නම් මූලික වියදම ඉහළ යනවා මීට වඩා. අවම වශයෙන් ලක්ෂ 15කට ආසන්න මුදලක් අවම වශයෙන් වියදම් වෙනවා මේක හරිතාගාරයක වගා කළොත්. හැබැයි ස්ථාවර නිෂ්පාදනයක් සිදු කරන්න පුළුවන් හරිතාගාරයක වගා කළොත්. නමුත් ඔයා මේ තක්කාලි වගාවට ආධුනිකයෙක් නම් මුලින්ම විවෘත වගාවක් තුල තක්කාලි වගා කරලා බලන්න කියලා මම ඔයාලට යෝජනා කරනවා. අපි තක්කාලි වගාවේ අස්වැන්න පොඩ්ඩක් බලමු. තක්කාලි අක්‍රයකට කිලෝග්‍රෑම් 8000 12000ක් අතර ප්‍රමාණයක් නිෂ්පාදනය සිදු කරගන්න පුළුවන් කියලා තමයි මට තොරතුරු ලබා ගන්න හම්බුනේ මේ ගොවි මහතුරුන් එක්ක සාකච්ඡා කරලා. මේ 2026ට මේ තක්කාලි වගාව අපි සුදුසුයි කියලා කියන්නේ කියලා අපි හේතු බැලුවොත් හොටෙල් සුපිරි වෙළඳසැල් වලින් ඉහළ ඉල්ලුමක් තියෙනවා මේ තක්කාලි වලට. ඒ විතරක් නෙමෙයි වේගවත් මුදල් භෝගයක් ලෙස තක්කාලි ප්‍රචලිතයි. මොකද ඉක්මනින් අපිට මේක මුදල් බවට පරිවර්තනය කරන්න පුළුවන්. අස්වැන්න ඉක්මනින් අපිට ලබා ගන්න පුළුවන්. 2026 වර්ෂයේ වගා කරන හොඳ තුන්වෙනි වගාව මොකක්ද කියලා අපි බලමු. සලාද වගාව තමයි තුන්වෙනි වගාව ලෙස මම තෝරගත්තේ. සලාද වගාව මෑත කාලයේ වේගින් ලංකාවේ ප්‍රචලිත වූ වගාවන් කිහිපෙන් එකක්. සාමාන්‍යයෙන් සලාද වගා කරලා දින 30ත් 45කින් සලාද අස්වැන්න වෙළඳපොළට ඉදිරිපත් කරන්න පුළුවන්. සලාද වගා කරන්න කොච්චර වේදමක් සිද්ධ කරන්න වෙයි අපි ඒ ගැන පොඩ්ඩක් බලමු. අනිත් වගාවන්ට සාපේක්ෂව ඉහළ මූලික ආයෝජනයක් සිදු කිරීමට සිදු වෙනවා මේ සලාද වගාව සඳහා. මොකද ඉහළ තාක්ෂණයක් භාවිත කරන්න ඕනේ මේ වගාවට. කුඩා පරිමාණ සැකසුමක් සඳහා රුපියල් ලක්ෂයක් රුපියල් 1,50,000ක් අතර මුදලක් වැය වෙනවා. මේක මූලික සැකසුම සඳහා පමණයි. ලාභය කොහොමද මේ සලාද වගාවේ? පැල 1000කින් සාමාන්‍යයෙන් පැලයකට රුපියල් 80ක් බැගින් අපි ඇස්තමේන්තු කළොත් එක්වරකට රුපියල් 80000ක විතර මුදලක් අපිට ගන්න පුළුවන්. මාසිකව දෙවතාවක් විදිහට සලාද වගේ අස්වැන්න ගන්න පුළුවන්. ඇයි මේ තරම් සලාද සඳහා ඉල්ලුමක් තියෙන්නේ කියලා බැලුවොත් අවන්හල් ඉල්ලුම ස්ථාවරව තියෙනවා මේ සලාද වල. මොකද අනිවාර්යයෙන්ම සලාද කියන දේවල් අවන්හල් වල තියෙනවා. කුඩා ප්‍රමාණයේ ඉඩක වුවත් මේ වගා කරන්න පුළුවන්. ඒකයි මේකේ විශේෂය. වේගවත් ආදායමක් ලබා ගන්න පුළුවන්. මොකද මාසිකව දෙපාරක් විතර ඔයාට මේකෙන් ආදායමක් ගන්න පුළුවන්. දෙවෙනි භෝගේ ලෙස අපි ඉදිරිපත් කරන්නේ පොල් වගාවන් තුල අතුරු භෝග. ගොඩක් දුරට මේ අමතර ආදායමක් උපයා ගැනීම සඳහා තමයි මේ සිදු කරන්නේ. පොල් ගස් වලින් ලැබෙන ආදායම ප්‍රධාන ආදායම මාර්ගයේ ලෙස පවත්වාගෙන යන අතර අමතර ආදායම ලෙස තමයි මේ සිදු කරන්නේ. සමහර අවස්ථාවල පොල් වගාවට වඩා වැඩි ආදායමක් අතුරු භෝග වගාවෙන් උපයාගෙන තියෙනවා. සාමාන්‍යයෙන් අතුරු භෝග ලෙස සඳහන් කරන්නේ ප්‍රධාන භෝග වර්ග තුනක් මම සඳහන් කරන්නම්. ඉඟුරු, කහ, කුරුඳු වැනි වගාවන් තමයි වැඩිපුරම ලංකාව තුල සිදු කරන්නේ. ලොකු වැදගත් කරුණ තමයි මේකේ අවදානම කළමනාකරණය කරගන්න පුළුවන්. මොකද පොල් වගාව කිසියම් දෙකින් අසාර්ථක වුණොත් වෙනත් ආදායම් මාර්ගයක් තියෙනවා. අනෙක් කරුණ තමයි මේක දිගු කාලෙම ඉඩම භාවිත කරන ඉඩම කාර්යක්ෂම
භාවිතා කරන්න පුළුවන්. මොකද පොලුත් වගා කරලා ඊට පස්සේ අතුරු භෝගයකුත් වගා කරලා හින්දා මේක ඉඩම කාර්යක්ෂම. වාට මේක භාවිතා කරන්න පුළුවන්. 2026 වර්ෂයේ වගා කරන්න සුදුසුම වඩාත් සුදුසු වගාව කුරුදු වගාව. මේටි සම්පූර්ණයෙන්ම කුරුදු වගා කරන එක තමයි මෙතන කරන්නේ. මම ඉහත කිව්වා වගේ අතුරු භෝගයන් ලෙස නෙමෙයි මෙතන කුරුදු වගා කරන්නේ. කුරුදු වගාව සිදු කර වසර 2.5 3ත් අතර කාලයක් යනවා පළමු අස්වැන්න ලබා ගන්න. ඊට පස්සේ මාස 6ත් 8ත් අතර අස්වැන්න ලබා ගන්න පුළුවන්. කුරුදු අක්කරයක් වගා කිරීමට සාමාන්‍ය රුපියල් ලක්ෂ 3ක් 5ක් අතර ආසන්න මුදලක් මුලින්ම ඔයාලට මේකට වැය කරන්න සිද්ධ වෙනවා. අපි බලමු කතරම් ලාභයක් ලබා ගන්න පුළුවන්ද මේ කුරුදු වගාවෙන්. ලංකාවේ කුරුදු වලට ලෝකේ විශාල ඉල්ලුමක් තියෙනවා. සමහර ගොවි මහත්තුරුන් අපිත් සමග සඳහන් කළේ සමහර වසර රුපියල් ලක්ෂ 6ත් රුපියල් ලක්ෂ 12ත් අතර ආදායමක් පවා උපයාගෙන තියෙනවා කියලායි. මොකද මේ ලංකාවේ කුරුදු වලට පවතින දැඩි ඉල්ලුම නිසා 2026 කුරුදු වගාවට හොඳම වර්ෂය කියලා තමයි ගොඩක් අය කියන්නේ. ඒකට හේතුව අපනයන වෙළඳපොලේ දැඩි ඉල්ලුමක් තියෙනවා ලංකාවේ කුරුදු වලට. ඒ වගේම ඩොලර් රුපියා ගන්න හොඳම මාර්ගයක් තමයි මේ කුරුදු කියන්නේ. නමුත් මේ කෙටි කාලින මුදල් වගාවක් නෙමෙයි. මේක දිගු කාලින මුදල් වගාවක්. ටිකක් කල් යනවා ඔයාලට සල්ලි හම්බෙන්න. නමුත් සල්ලි හම්බෙද්දි ලොකු ආදායමක් ඔයාලට මේකෙන් ලබා ගන්න පුළුවන්. අද මම මේ වීඩියෝවෙන් කිව්ව භෝග පහ ගැන ඔයාලට තව තොරතුරු දැනගන්න ඕන නම් මම තොරතුරු හොයාගත්ත වීඩියෝ කිහිපයක ලින්ක් පහළ මම දාලා තියන්නම්. ඔයාලට ඒව බලලා තව තොරතුරු දැනගන්න පුළුවන්. මම මේ සඳහන් කළ භෝග වර්ග පහෙන් යම් භෝග වර්ගයක් ඔයා වගා කරන්න ඉන්නවා නම් ඒ ගැන හොඳ අධ්‍යයනයක් කරන්න. මොකද මම මේ වීඩියෝවේ කොහොම විස්තර කළේ නෑ වගාට අවශ්‍ය කරුණු. මොකද වීඩියෝ දික් වෙන හින්දා. මේ වීඩියෝ ගැන ඔයාගේ හොඳ නරක දෙකම අපිට කමෙන්ට් කරන්න. අපේ channel එක subscribe කරන්න, අපේ Facebook page එක follow කරන්න, TikTok එක follow කරන්න. එහෙනම් අදට ගිහින් එන්න. අයිබෝන් ජය වේවා. අනිවාර්යයෙන්ම කුෂිකර්ම කියන්නේ සල්ලි හොයන්න පුළුවන් මාර්ගයක්.